ආයුබෝවන් සුබ දවසක්. කොහොමද මගේ යාළුවනේ? අද ඔන්න මම වෙනදා කියන වීඩියෝ එකට වඩා පොඩි වෙනසක් කළා තමයි අරගෙන ආවේ. මේ ඉන්නේ මගේ හස්බන්ඩ් යාට කියලා මම මේ තනකොළ ටික කපගත්තා මීට දවස් 2-3කට කලින්. එම කපාගත්තු තනකොළ ටික දැන් නම් ටිකක් වේලිලා මෙහෙම අපි එකතු කරලා මේ කරන්න යන්නේ වත්ත පොඩ්ඩක් සුද්ධ කරගන්න අපේ පවුලේ හැමෝම අද එකතු වෙලා. මේ ඉන්නේ දෙවෙනි චූටි දුවේ. ලොකු දුවට නම් මේ ටිකේ වැඩ වැඩි ඊළඟ එක්සෑම් එකට ලෑස්ති වෙනවා යා. මම මේ මඤ්ඤොක්ක පැල ටිකක් හිටෝගෙන තියෙනවා. මේකේ එළවලු ගොඩක් වර්ග තිබුණා. දැන් නැහැ. තියෙන්නේ මඤ්ඤොක්කා මේ පළතුරු පැල ටිකක් විතරයි. පොඩි දෙන්නාගේ නම් වැඩ ඉවරයි වගේ. ඒ දෙන්න ඉතින් කොහොම තමයි මේ තාත්තට කියලා ධර්මඩුවේ තිබුණ ටයර් එකක් දැකලා ඒ කිල්ලගෙන ඒ දෙන්න නම් සෙල්ලමක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඇත්තටම මෙහෙම පුංචි අය එකතු කරගෙන අපිත් එකතු වෙලා මෙහෙම ඉඳලා හිටලා අපිට හරි අපේ කාලය වෙන් කරගන්න පුළුවන් නම් පවුලේ එකමුතුකමට ලොකු උදව්වක් වෙනවා. මම මේ හරිය ටිකක් සුද්ධ කරගෙන ලෑස්ති කරගන්නේ ඊළඟ වැස්ස දැන් හරිම ළඟයි වැස්ස. වැස්සම අපිට පුළුවන් ආපහු එළවලු ටික පැල ටික හිටව ගන්න. මම මේ මාපහු වීඩියෝ එකක් අරගෙන එන්නම් පැල දැම්මම. කලින් නම් මම හිටවලා තිබුණේවා වීඩියෝ කරගෙන නැහැ. ඊළඟට මම මතක් කරලම පැල දැම්මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න. මේ ඉන්නේ අපේ ගෙදර බලුහුරුතලා. එයා ඉතින් මම කොහෙද මගේ පස්සෙන් තමයි. එයා ඔන්නෝම වලක් අරගෙන නිදා ගන්න තමයි හරිම කැමති එළියට වෙලා ඉන්නවනම්. මෙහෙම අපි සුද්ධ කරගෙන එයා නම් මඤ්ඤොක්ක හාරන්න වගේ යන්නේ. ඔන්නෝම එයා හාරගෙන නිදා ගන්න තමයි ගියේ. අපි එකතු වෙලා මෙහෙම සුද්ධ කරගෙන අපි අද රැට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක් තමයි මේ හදාගන්න යන්නේ. අද ඉතින් ටිකක් මහන්සි වුණා වැඩිනේ. ලොකු දෙයක් රැට හදන්නත් බෑ. ඒ හින්දා මම මේ ලේසියෙන් අපිට හිතුණ ගමන් හදන්න පුළුවන් රොටි එකක් තමයි මේ හදාගන්න යන්නේ. මෙහෙම කප් එකකින් පිටි දෙකක් දාගත්තා. ඔයාලට මේ කප් එකක් නැත්තම් මොකක් හරි අපි ගන්න අඩු කෝප්පකින් හරි කමන්නේ. ඔයාලට පිටි අවශ්‍ය ප්‍රමාණයෙන් දාගන්න. මෙහෙම බිත්තර ගෙඩියක් මම ඒකටම දාගත්තා. බිත්තර අවශ්‍යම නැහැ. නැති වුණත් මේ රොටි එක කන්න පුළුවන්. මම මේ දාගත්තේ සීනි තේ හැන්දක්. ඒකටම ලුණු තේ හැඳි 1 මම දාගත්තා. ඔයාලගේ පිටි ප්‍රමාණය අනුව ලුණු බලලා දාගන්න. මේ පිටියකට පාන් පිටි නැතුව කැමති නම් ආට පිටි එකතු කරගන්නත් පුළුවන්. මේම අපි පිටි මැනගත්තු කප් එකෙන්ම අපි වතුර දාගමු. මම මේ පළවෙනි වතුර කප් එක එකපාර දාගත්තා. ඊළඟට මම වතුර කප් එක ළඟින් තියාගත්තේ. ටික ටික දාලා අපි මේ පිටි එක අනාගමු. ඇත්තටම මහන්සි වෙලා ඉන්න දවසක රැට කෑම හදන්න කම්මැලි හිතෙනවනේ. අපිට ඇත්තටම කෑම හදන්න කම්මැලි හිතෙන දවස් තියෙනවනේ. ඒ වගේ දවසකට අපිට පුළුවන් මේ වගේ දෙයක් හදාගෙන කන්න. නිතරම කන්නේ නැතුව පාන් පිටි නිසා අපිට පුළුවන් මෙහෙම ලේසියෙන්ම හදාගන්න පුළුවන් කෑමක් හදාගෙන රස බලන්න. මෙහෙම අපි වතුර ටික ටික දාලා එකපාර දාන්න නැතුව එකතු කරගමු. දැන් මම මේ වතුර කප් 2ක් දාගත්තා. තව පොඩ්ඩක් මේකට මදි වගේ නිසා මම තව මේ කප් එකෙන් වතුර කාලක් විතර තමයි ආයිමත් දාගන්න ගත්තේ. හරි දැන් පේන් පිටි මිශ්‍රණේ හරි ගානට ඇවිල්ලා. මේ පිටි එක තියන්න අවශ්‍ය නැහැ පොඩ්ඩක්වත්. අපිට පුළුවන් හදපු ගමන්ම මේ රොටි එක හදාගන්න. පිටි එක පිපෙන්න තියලා මොනවටවත් අපිට අවශ්‍ය නැහැ. අපි පිපුම් කාරක කිසිම දෙයක් දැම්මෙත් නැහැ. අපි මේකට මෙන්න මේ ප්‍රමාණයට තමයි
පිටි මිශ්‍රණය හැදෙන්න හදා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ගෙදර ආප්ප හදන මිශ්‍රණය තියෙනවනේ. ඒ ප්‍රමාණයට ඒ වගේ උකුට මේ පිටි එක හදා ගන්න. මේකට දාගත්තේ ඇල් වතුරේ. උණු වතුර දාගන්න ඕනේ නැහැ. මේ පිටි හොඳට දිය වෙනවා. ඔයාලට කැට ගතියක් ආවොත් ටිකක් පෙරා ගන්න. දැන් අපි මෙහෙම පෑන් එකක් තියලා තෙල් පොඩ්ඩක් තවරගෙන රොටි එක හදාගමු. මේක උඩ පිච්චෙනකොට පිටි එක රොටි එක හැදෙනකොට මෙහෙම තෙල් පොඩ්ඩක් අපි තවර ගමු. මේක අපි පිටි එක හදනකොට තෙල් දාලත් නැහැනේ. අපි මෙහෙම තෙල් ටිකක් තවරලා රොටි එක වරින් වර එහා මෙහා පැත්ත හරවලා තමයි පුච්ච ගන්න ඕනේ. ඒකම පැත්තට වැඩි වෙලාවක් තියාගන්න එපා. රොටි එක පිච්චෙනවා වැඩි වෙනවා. එතකොට තමයි හොඳ සොෆ්ට් එකට මේ රොටි එක හදාගන්න පුළුවන්. සැරින් සැරේ හරවන ගමන්ම පුච්ච ගන්න. මේ පැත්ත ටිකක් මදි. ආපහු මම මේ පැත්තත් තව ටිකක් පුච්ච ගත්තා. අපි ඊළඟට තව එකක් දාගමු. දැක්ක නේද? හරිම ලේසි නේද හදාගන්න. ඇත්තටම අපි මහන්සි වෙලා ඉන්න දවසක ලේසියෙන්ම හදලා බලන්න. ඔයාලත් හරිම සොෆ්ට් මේ රොටි එක වේදමක් යන්නේත් නැහැ. ඇත්තටම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔන්න හදාගත්ත රොටි ටිකද මේකට විශේෂයෙන් කියලා කරි එකක් හදාගන්න බැරි නම් අපි දවාලේ හදලා තියෙනවානේ කරිස්. ඒකෙන් ඉතුරු ටිකක් හරි නැත්නම් එළවලු වර්ග එකට දාලා හදන කරිස් තියෙනවානේ. ඒ වගේ හරි කරි එකක් හදාගෙන කනකොට මේක හොඳ රසට කන්න පුළුවන්. මම මේ දාගත්තේ දවාලේ හදාගත්තු මාළු එකයි. දවාලේ තිබුණා මිරිසට හදාගත්තු මාළු එකයි වට්ටක්කයි. ඒකෙන් තමයි මම මේ ටිකක් දාගෙන ඔන්න දැන් අපි රස බලමු. මේ රොටි එක හරිම සුවඳයි. බලන්නකෝ ඔයාලත් හදලා හරිම රසයි. ඒ වගේම හරිම මෙලකයි. මෙන්න මෙහෙම එකතු කරලා මම පෙන්නන්නම්. හරියට රෙද්දක් වගේ ආපහු දිගෑරෙනවා. මේක නිකන් පෑන් කේක් එකක් වගේ වෙන්නේ නැහැ. කැඩෙන්නේ මුකුත් නැහැ. මෙන්න මෙහෙම රෙද්දක් අපි ලේන්සුවක් දිගෑරලා ආපහු මේ අකුලලා දිගාරින්නේ. ඒ වගේ හොඳට තියෙනවා. එහෙනම් මාත් එක්ක අද එකතු වුණාට ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. හැමෝටම තෙරුවන් සරණයි. මම ගිහිල්ලා එන්නම්.